සියලුම දෙනා අපි ආදරෙන් ගෞරවයෙන් පිළිගන්නවා. දැන් අපි පොත්ේ පහන දැල්වීමේ චාරිත්‍රය සිදු කරන්න යන්නේ. අපි ගෞරවයෙන් ආරාධනා කරනවා केंद्र ठोकने का सभापति उपभोक्ता धर्मदास मेतेकुमार पොත්ේ පහන දැල්වීමේ චාරිත්‍රය පිළිබඳව සූදානම් කරන්න කාර්යනාවක් සුළුලා පිළිගනිසා ගරු ආරක්ෂක ලේකම් කමල් ගුණරත්න මෙතෙකුමාට ගරු වෛද්‍ය ජයසිංහ මහත්මයාට ආචාර්ය ධනසිංහ බණ්ඩාර නිරණ ටීවී ගරු සභාපති ලක්ෂිත වික්‍රමගේ මෙතෙකුමාට චිත්‍රපට නිෂ්පාදක සුනිල් ටි ෆර්නාන්දෝ මෙතෙකුමාට මෙතන මහත්වරු අවස්ථාවට සහභාගී වුණ ලෙසම ගෞරවයෙන් ආරාධනා කරනවා. මෙම චිත්‍රපටයේ අධ්‍යක්ෂක විසුදාස මෙතුමා, චිත්‍රපටයේ නිෂ්පාදක පීට් රංග මෙතුමා මම හිතන්නේ ඒ දෙපළ ඇවිත් ඒ අය ආදරයෙන් පිළිගනිවි. ජාත්‍යන්තර චිත්‍රපට අධ්‍යක්ෂක චාන්ද්‍රප්‍රත්න මෙතුමාට, සෝමරත්න දිසානායක මෙතුමාට, प्रवीण रामनी शुक्ली नादिका गुणशेखर महात्मिයට අපි මේ සියලුම දෙනාට ගෞරවයෙන් ආරාධනා කරන පොත්ේ පහන චාරිත්‍රය අපතට අනුව අපි චිත්‍රපටයට එක්වමින් නැරඹිය යුතුයි, ශාලාවට පැමිණිය යුතුයි. එබැවින් මම ආරාධනා කළ සියලු දෙනාට මම ගෞරවයෙන් ආරාධනා කරන සියලු දෙනාට ස්ථාන දෙන්න.
හරි මම හුලඟක් එක්ක වැස්සක් එක්ක දෙවෙනි යුද්ධේ රියැක්ෂන් එක දෙන්න යන්නේ. අද දෙන්න පුළුවන් මොකද දැන් රිලීස් වෙලා තියෙන නිසා. ස්පෙෂලි මද පොහොය දවසේ ඉතින් ඔයාලා බලති මං කියන්නේ. ඔයාලා බලති පොහොය ඉතින් හරි දෙවෙනි යුද්ධය ගැන කිව්වොත් මම එදා මීඩියා ෂෝ එකට ගියා. ඒකේ මම පොඩි දෙයක් කිව්වේ. අද මම පොඩක් කියන්නම්. ඒකේ ස්ටෝරි කියන්නේ දන්නාට ඉතින් ඔගේ දෙයක් නේ දන්නාට ඉතින්. හරි ඇත්තම කිව්වොත් මේකේ තියෙන්නේ මුලින්ම ෆස්ට් හාෆ් එක ගත්තොත් සාමාන්‍ය හොඳ පර්ෆෝමන්ස් එක්ක යන සාමාන්‍ය නෝමල් ස්ටෝරි එකක්. කතාවක් පරණ කතාවක් කියන එක. ඉතින් හිතන්නකෝ. හරිද? ඒ වුණාට ඉන්ටර්වල් සීන් එකේදී ඉන්ටර්වල් එකේදී අපිට අමුතු ට්විස්ට් එකක් එනවා. ඊට පස්සේ දෙක යන්නෙම තනිකර සස්පෙන්ස් මිස්ටරි එකක් එළියට එන ගමන් මොකද්ද මේ වෙන්නේ ත්‍රිලර් එකක් හදුවා. මොකද්ද මේ වෙන්නේ කියලා අපිට හැමදේම දිගහැරෙනවා. ෆස්ට් එක නෝමල්, සෙකන්ඩ් හාෆ් එක අපිට තනිකර ත්‍රිලර් එකක් එන්න මොකද්ද වෙන්නේ ඔක්කොම ටික පොඩ්ඩෙන් පොඩ්ඩ දිගහැරෙනවා. හරිම ෆන් බලන්න. දැන් මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එක මුලින්ම කියන්නම්. දැන් මම ෆස්ට් ටයිම් බලද්දී මම මුකුත්ම දැනන් හිටියේ නෑ. සම්පත් අය දන්න මොකද එයා කලින් එකපාරක් බලලා තිබ්බ නිසා එයා කිව්වා බලන්න කියලා සැර. කොහොමද කියලා. සිරාවට එක වෙනස් ඈ. ඒ කියන්නේ ට්විස්ට් එක ආවම මම පොඩ්ඩක් කට ඇරුණා ෂොක් වුණා. මොකද්ද මේ උනේ කියලා. ඉතින් එක්ස්පෙක්ට් කරේ නෑ පොඩ්ඩක්වත් ඒකයි. ඒ නිසා ඊට පස්සේ කොහොම හරි ෆිල්ම් එක බැලුවම I'm impressed. ඉතින් දැන් දෙවෙනි පාර බැලුවම මොකද්ද උනේ කියන්නේ දැන් දන්නානේ මොකද්ද ෆස්ට් එකේ ෆස්ට් පළවෙනි පාර බලද්දි තේරෙන්නේ මොකද්ද මේ සීන් එක කියලා. ඉතින් දෙවෙනි පාර බලද්දි අපි දන්නානේ මොකද්ද දැන් උනේ. ඉතින් එන්ඩ් එක බව ඔක්කොම දන්නවනේ. ඒ වුණාට දෙවෙනි පාර බලද්දි තේරුණා කොහොමද එක්ස්පෝස් වෙන්න. ඒ කියන්නේ ෆිල්ම් එකේ හැමදේම වෙන්න කොහොමද කතාව කලින් ඉඳන් ලියවිලා තිබුණේ කියලා. ඒක මට හරියට එකෙල්ල කියන්න බෑ වක්‍රාකාරව කියන්නේ මම මේ. කියන්නේ මොකක් හරි සස්පෙන්ස් එකක් රිවීල් වෙන ආකාරයක් තියෙනවානේ. ඒක අපි පළවෙනි පාර බලද්දි තේරෙනවානේ. දෙවෙනි පාර බලද්දි තේරෙනවා ඒක පියවරෙන් පියවර කොහොමද ගියේ කියලා. ඒකට එළියට එන්න මා දෙයාල කරපු ප්ලෑන්ස් කියලා. ඉතින් මාර ආතල් එකේ දෙවෙනි පාර බලද්දි මම තුන්වෙනි පාර බලලා මොකද ඒක මගේ හැටින් දන්නා. ඒක ඉතින් ඔයාලට දැන් ලොකු දෙයක් වෙන්න ඉඩ නැහැ ඉතින්. ඉතින් අපි ඒක ආයි පාර බලමු. කොහොමද ගත්තොත් එහෙම බට්ට සැර වැස්සක්. ගත්තොත් එහෙම තුෂිනි මං හිතන්නේ තුෂිනි ෆර්නෑන්ඩෝ මම හිතන්නේ නම මම වැරදි නම මෙතන දාලා තියන්න. එයා මම පළවෙනි පාර දැක්කේ ද ගේම් එකෙන් රංජන රාමනායකගේ. මේකේ කියන්නේ එයා තමයි මට දැරටම පර්ෆෝමන්ස් දුන්නේ කියලා විදිහට එන්නේ. මොකද ඒ කියන්නේ ස්ටාර් කියලා කිව්වොත් එහෙම ෆිල්ම් එක ස්ටාර් විදිහට ඒ කියන්නේ අර එයාගේ ඇක්ටිං හොඳයි ඉස්සරටම. ඒ කියන්නේ හිතුන්නේ නෑ එයා මේ ස්ට්‍රෝං පර්ෆෝමන්ස් එකක් දීලා තියෙනවා. ඒ වුණාට හැබැයි පුබුදු අයියාගේ ඒක ඒ කියන්නේ හැබැයි මට එකක් තේරුණා එයාගේ තව එයාට පුළුවන් කියලා මට හිතුණා. ඒක සවාතැම්ම මට තේරුණා ටිකක් පොඩ්ඩක් කැරක්ටර් එකෙන් එහාම එයා ගියා වගේ එකක් දැනුණා මට. ඒ වුණාට ක්ලයිමැක්ස් එකේ ඒ වගේම සෙකන්ඩ් හාෆ් එකේ මෙයා හොඳ පර්ෆෝමන්ස් එකක් දුන්නා සැරටම. ඒ කියන්නේ සමහර සීන්ස් වල විතර පොඩ්ඩක් එහාම යවුණා කියලා මට දැනුනේ නැත්නම් එයාගේ පර්ෆෝමන්ස් එක හොඳයි. ඉතින් ඒ වගේ මම ගොඩක් ගෞරව කරන ගොඩක් ආස කරන ඇක්ට්‍රස් කෙනෙක් තමයි උදාරි වර්ණකුලසූරිය කියන්නේ. දැන් ගොඩාක් ෆිල්ම් වල ඉන්නා ඉස්සරහට ඒවා. ඉතින් ඒත් සෑහෙන හොඳ ස්ක්‍රීන් එකේ සෑහෙන හොඳට කැපී පේනවා. සෑහෙන හොඳ රංගනයක්. ඒ වගේම අනිත් කාස්ට් එකට හැමෝම රංග ප්‍රොඩියුසර් ඇක්ටර්ත් එක්ක එයාගේ ඇක්ටිවිටි සෑහෙන හොඳයි. හොඳට කරලා තිබ්බා. ඉතින් ගොඩක් ලොකු කාස්ට් එකක්. ඉතින් ජයලත් මනෝරත්න සෑහෙන සතුටුයි ඉතින් දැක්කම සාමාන්‍ය. ඉතින් ඒකයි තව ගොඩක් ෆිල්ම් තියෙන එයාගේ ඉන්න සර්ගේ. ඉතින් බලමු ඉස්සරහට. ඉතින් කොහොමද ෆිල්ම් එක ඕවරෝල් හොඳයි. මට නම් according to me 2 time watchable. මොකද ඒකේ ආතල්ලයක් තියෙන නිසා කියන්නේ. ඒ වගේම මං කියන්නේ මේක 100% perfect නිකන් masterpiece කියලා කියන්නේ නෑ. මං ඒක දඩේම මූවි එකකට කිව්වා. ඒකට බලන්න පුළුවන් entertaining. ඒකෙම thriller movies බලන්න ආසයි නම් මේක බලන්න. ස්පෙෂලි මේ ටේස්ට් එකක් තියෙනවානේ ඒ වගේ suspense thrillers ඒවා බලන්න ආසයි. ඒ අයිටයි මේක හොඳයි ෆිල්ම් එක.
හොඳට කරලා තියෙන අවුලක් නැහැ. ඉතින් ගොඩක් පරණයි කියන්නේ ටිකක් කල් වෙනවා ඔක හදලා ෆිල්ම් එකත්. ඉතින් ඒ කාල්ට අනුවම හොඳට කරලා තියෙනවා. ඉතින් ඔයාලා සපෝට් එකක් දෙන්න කියලා බලන්න. දැන් නම් අමාරුයි රියැක්ෂන් එක දෙන්න සැරවැටි කරේ. පුලම් එක සැරවැස්සක්. අපි ඊළඟ බ්ලොග් එකේ හම්බෙමු. හරි ෆිල්ම් එක කියලා බලන්න. ඔයාලට අද බෑ බලන්න මට වෙසක් නිසා. 6 වෙනි දම් බලන්න. ඉතින් අපිට ගොඩක් සිතින අපිට ලයික් කරලා ෂෙයාර් කරලා යෝග සබ්ස්ක්‍රයිබ් මගේ channel එක. ඊළඟ බ්ලොග් එක හම්බෙමු. ඉතින් බයි.